ශ්‍රී ලංකා තාක්ෂණික විශ්වවිද්‍යාලීය ලියෝ සමාජය ස්පෙක්ට්‍රම් ෂෝ YouTube channel සමග එක්වගෙන සිංහලෙන් Python tutorial series එකේ නොකඩවා තික හැරෙන 13 වෙනි එපිසෝඩ් එකත් එක්ක තමයි ඔයා දැන් එකතු වෙලා ඉන්නේ. 11 සහ 12 එපිසෝඩ් වලින් අපි කතා කරා මොකක්ද මේ repetitive structure කියන්නේ සහ එතනදී අපිට වැදගත් වෙන for සහ while loop ගැන. ඉතින් මේ repetitive structures භාවිතයේදී අපිට වැදගත් වෙන තවත් වැදගත් ස්ටේට්මන්ට් එකක් තමයි break ස්ටේට්මන්ට් එක. ඉතින් ඒ ගැන තමයි මේ වීඩියෝ එකේ මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. අපි දන්නවා මේ for loop සහ while loop වලදී සිද්ධ වෙන්නේ එකම ක්‍රියාවක් නැවත නැවත සිද්ධ වෙන එක. ඉතින් අපි හිතමු අපිට මේ ක්‍රියාව අතරමැදි නතර කරගන්න අවශ්‍ය නම් අපි එතනදී තමයි මේ break කියන ස්ටේට්මන්ට් එක භාවිතා කරන්නේ. අපි දන්නවා අපි for x in range 8 print x කියලා දුන්නොත් කම්පියුටර් එක 0 1 2 3 4 5 6 7 කියන ඉලක්කම් ටික වගේ කම්පියුටර් ස්ක්‍රීන් එකේ print කරනවා. අපි මේ ගැන 11 වෙනි වීඩියෝ එකේදී for loop ගැන කතා කරද්දී මේ ගැන අපි කතා කරා. ඉතින් අපි හිතමු අපිට x වල අගය 4 කියලා print කරලා එතනින් මේ loop එක නතර කරගන්න අවශ්‍යයි කියලා. ඉතින් එතනදී අපිට මේ break කියන statement එක ඒ වැඩේට භාවිතා කරන්න පුළුවන්. ඒක කරන්නේ අපි මෙන්න මෙහෙම. අපි මෙතනදී නැවත for x in range 8 print x කියලා දෙනවා. ඒ කියන්නේ අර කලින් විදිහට 0 ඉඳන් 7 දක්වා තියෙන ඉලක්කම් ටික print කරන්න කියලා. ඊට පස්සේ මම මේ loop එක මැදදීම දෙනවා if x වල අගය සමානයි 4 break කියලා. ඉතින් මෙතනදී මම කියලා තියෙන්නේ for x in range 8 x වල අගය 0 ඉඳන් 7 දක්වා වෙනස් වෙනකොට x වල අගය print කරන්න. හැබැයි අතරමැදදී x වල අගය 4ක් වෙනවා නම් loop එක නතර කරන්න එතනින් කියලා. දැන් එතකොට ඔයාලට මේක පේනවා x වල අගය 0 1 2 3 4 කියලා print වෙලා එතනින් එහාට loop එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. loop එක එතනින් නතර වෙලා තියෙනවා. x වල අගය 5 6 7 කියන අගයන් වලට යන්නේ නැතුව අපිට මේ විදිහට break කියන function එක භාවිතා කරලා මේ for loop එක මැදදී loop එක නතර කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි මේ විදිහට කතා කරේ මේ for loop කියන concept එක ඇතුලේ අපි break statement එක භාවිතා කරන විදිහ. දැන් අපි බලමු අපි while loop එකට කොහොමද මේ break statement එක භාවිතා කරන්නේ කියලා. අපි හිතමු a වල අගය 1යි කියලා. මම දුන්නොත් while a වල අගය කුඩයි 9 print a සමානයි a ධන 1 කියලා. මෙතනදී සිද්ධ වෙන්නේ a වල අගය 9ට වඩා අඩු වෙන තාක් a වල අගය print කරාට පස්සේ a වල අගය ඒ වල දැන් තියෙන අගයට එකක් එකතු කරාට පස්සේ තියෙන අගය බවට පත් කරන්න කියලා. ඉතින් එතකොට ඔයාලට පේනවා පළවෙනිට මේ වල අගය 1යි 1 9ට වඩා අඩු හින්දා 1 කියලා print වෙනවා. ඊට පස්සේ ඒ වල අගය ඒ loop එක ඇතුළෙම 2 බවට පත් වෙනවා. ඊට පස්සේ 2 9ට වඩා අඩු හින්දා 2 කියන එක print වෙනවා. ඊට පස්සේ ඒ වල අගය 3 බවට පත් වෙනවා. මේ විදිහට ගිහිල්ලා ඒ වල අගය 8 වෙනවා. 9ට වඩා 8 අඩු හින්දා 8 කියලා print වෙනවා. ඊට පස්සේ ඒ වල අගය 9 බවට පත් වෙනවා. හැබැයි 9 9ට වඩා අඩු නැති හින්දා එතනින් එහාට print වෙන්නේ නැතුව මේ loop එක නතර වෙනවා. හැබැයි අපි හිතමු අපිට ඒ වල අගය 4 වුණාට පස්සේ මේ loop එක නතර කරගන්න අවශ්‍යයි කියලා අතරමැදදී. ඉතින් අපි මුලින්ම දෙනවා ඒ වල අගය 1යි කියලා. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් while a කුඩයි 9 print a. එතකොට මෙතනදී සාමාන්‍ය විදිහට මේ ඒ වල අගයන් print වෙනවා. ඊට පස්සේ අපි කියනවා ඒ වල අගය ඒකට ලැබෙන එකක් එකතු කරාට පස්සේ ලැබෙන අගය බවට පත් කරන්න කියලා. ඉතින් එතකොට ඒ වල අගය 1 2 3 4 බවට වැඩි වීගෙන එනවා. හැබැයි මම මේ අතර මැදදී දෙනවා ඊළඟට if ඒ වල අගය සමානයි 4 break කියලා. දැන් ඔයාලට පේනවා 1 2 3 කියලා ටයිප් වෙලා ඒ වල අගය 4 බවට පත් වුණාට පස්සේ loop එක නතර වෙනවා. එතනදී සිද්ධ වෙන්නේ මේ loop එක අතර මගදී සම්පූර්ණයෙන්ම නතර වෙන එක. ඉතින් මේ break කියන statement එක repetitive structures භාවිතයෙන් ඔයා Python program එකක් හදනකොට ගොඩක් වැදගත් වෙන concept එකක්. ඉතින් ඊළඟ වීඩියෝ එකත් ඊළඟ සතියේ සිකුරාදා මම අප්ලෝඩ් කරනකොට ඒක අප්ලෝඩ් කරපු ගමන් notify වෙන්න නම් ඔයාලා දැන් මම YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට වීඩියෝ එක share කරන්න. ඔයාගේ අදහස් පහලින් comment කරන්න අමතක කරන්න එපා.